වගේම අදත් සාදරයෙන් පිළිගන්නවා Thusi Bro YouTube channel එකට. ඉතින් අද මම යන්නේ Lenovo Legion Y530 gaming laptop එක unbox කරන්න වගේම quick review එකක් කරන්න. මගේ අතේ මේ දැන් තියෙන්නේ Lenovo Legion Y530 gaming laptop එක. ඉතින් අපි මේක ගැන අද කතා කරමු, මේක unbox කරලා ඊට පස්සේ මේක ඇතුළේ අපිට හම්බෙලා තියෙන accessories මොනවාද, මේකේ පෙනුම කොහොමද කියලා දැන් අපි කතා කරමු. අපි දැන් බලමු Lenovo Legion Y530 gaming laptop එකේ box එකේ මොනවද සඳහන් වෙන්නේ කියලා. මේ පැත්තේ ඔයාට Legion logo එක බලා ගන්න පුළුවන්. තවත් එක පැත්තක ඔයාට මේ laptop එකේ ස්පෙસિෆිකේෂන් ටික සඳහන් වෙනවා, ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක වටේ නම් සඳහන් වෙන්නේ ওই ටික විතරයි. ඉතින් box එකේ උඩ පැත්ත බැලුවොත් අපිට උඩ පැත්තේ logo එක බලා ගන්න පුළුවන් වෙනවා. Legion logo එක. ඒ වගේම Lenovo කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපේ laptop එකේ පොඩි පින්තූරයකුත් මෙතනින් බලා ගන්න පුළුවන්. මම මේ විදිහට box එක open කරගන්නවා. box එක open කරපු ගමන්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා උඩින් මේ වගේ රිජ් ෆෝම් එකක් වගේ එකක් තියෙනවා. රිජ් ෆෝම් එකක් නෙවෙයි ස්පොන්ජ් එකක් වගේ එකක් තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් ගොඩක් ඝනකමට තියෙනවා. ඉතින් අපි මේක බලමු මොකද්ද මේ තියෙන්නේ. අපේ ලැප්ටොප් එක තමයි මේ ස්පොන්ජ් එකකින් ආවරණය කරලා තියෙන්නේ. මම මේක පැත්තකින් තියා ගන්නවා දැනට. ලැප්ටොප් එක ගැන අපි පස්සේ කතා කරමු. අපි බලමු තවත් මොනවද අපේ මේ box එකේ ඇතුළත් වෙන්නේ කියලා. අපේ charge එක තියෙනවා ලැප්ටොප් එකේ. මේකත් charge එකේ කොටසක්. ඊට පස්සේ අපිට මේ වගේ paper works ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන තියෙනවා safety and warranty guide කියලා. ඉතින් මේ ටික කියලාත් ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් අපේ ලැප්ටොප් එක කොහොමද අපි භාවිතා කරන්න ඕනි කියලා. මම මේ ටිකත් පැත්තකින් තියෙනවා. ඉතින් ওই ටික තමයි අපේ box එකේ සමාන වෙන්නේ. ආයෙ මුකුත් සමාන වෙන්නේ නැහැ. ඇත්තටම කියනවා box එක නම් පට්ට ලස්සන නිර්මාණය කරලා දිනවා. හොඳ අපේ ලැප්ටොප් එකට හොඳ safety එකක් දීලා දෙනවා box එකේ මේ දාලා තියෙන විදිහත් එක්ක. මම මේක පැත්තකින් දැන් තියාගන්න. ඉතින් අපි දැන් බලමු අපේ ලැප්ටොප් එක මොන වගේද කියලා. ලැප්ටොප් එක ආවරණය කරලා තියෙන මේ වගේ ස්පොන්ජ් එකකින් අපිට කියන්න පුළුවන් අපේ ලැප්ටොප් එකට නම් හොඳ ආරක්ෂාවක් දීලා තියෙනවා. මේ තියෙන ස්පොන්ජ් එකේ මම ඒකත් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මේ වගේ කවර් එකකින් ආවරණය කරලා තියෙනවා අපේ ලැප්ටොප් එක. ඉතින් මේ තියෙන අපේ Lenovo Legion Y530 gaming laptop එක. අපි බලමු මේකේ තියෙන පෙනුම, ඒ වගේම කොහොමද මේක කියලා. අතට මට ආසයි බලන්න මොන වගේ ලුක් එකක් මේක ඇතුලේ තියෙන්නේ කියලා. කොහොමද මේකේ ඩිස්ප්ලේ එක කොහොමද අර හැම දෙයක් කරමු අපි දැන් කතා කරමු. ඉතින් ඔන්න දැන් මම අපේ Lenovo Legion Y530 gaming laptop එක power on කරගෙන තියෙන්නේ. අපිට මෙතනත් බලා ගන්න පුළුවන් වෙනවා Legion කියලා සටහන් වෙනවා. ඒ වගේම මෙතන පහලින් අපේ කැමරා එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පහලින් අපේ power button එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් සාමාන්‍ය විදිහට අපේ gaming laptop එකක බලා ගන්න පුළුවන් වෙන විදිහට අපේ මේකේ backlit light එකක් තියෙනවා. ඒකෙන් keys වල වල බලා ගන්න පුළුවන්. රැට වුණත් ඔයාලට මොදර keys අඳුර ගන්න පුළුවන් මේ light එක නිසා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ laptop එකේ පිටිපස්සේ තියෙන Legion කියන logo එක. ඒක ගොඩක් විශේෂයෙන් ඔයාලට පේනවා. ඒක කැපිලා පේනවා. මොකද මේ Lenovo Legion වෙන මෙතන තියෙන මේක පොඩි light එකක් තියෙනවා. නිකන් තරුවක් වගේ. ඒක 아무තු look එකක් ගෙනවා අපේ මේ laptop එකට. ඉතින් අපි මේ laptop එකේ ports ගැන පොඩ්ඩක් කතා කරමු දැන්. මොකද මේ ports අපිට ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා අනිත් laptop වලට වැඩිය. ඉතින් සාමාන්‍ය laptop එකකට වැඩිය gaming laptop එකකට දැන් අපිට මේ දවස්වල බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ports ගොඩක් වෙලාවට අපේ laptop එකේ පිටිපස්සෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු ඉස්සෙල්ලා මෙතන තියෙන මේ ports මොනවාද කියලා. ඉස්සෙල්ලාම අපිට USB type C port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊගාවට mini display port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊගාවට USB port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊගාවට HDMI port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට WLAN port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපේ charge එක සම්බන්ධ කරන charging port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ laptop එක lock කරන port එකත් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනින්. laptop එකේ වම් පැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා තවත් USB port එකක් වගේම 3.5 headphone millimeter jack එකක්. laptop එකේ දකුණු පැත්ත බැලුවොත් තවත් අපිට USB port එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් සාමාන්‍ය laptop එකක් වගේ නෙවෙයි gaming laptop එකක් කියන්නේ. ඇත්තටම අපි gaming play කරද්දි ටිකක් ලොකු game play කරද්දි අපේ මේ laptop එක රත් වෙන්න බලනවා. ඉතින් ඒක අඩු කරගන්න අපිට මේකට cooling fans දෙකක් මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපේ laptop එකේ ඉස්සරහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ laptop එකේ ශබ්ද එළියට එන speakers දෙකක් තියෙනවා. ඒතර මේවා විශේෂයි මොකද මේවා Harman Kardon speakers දෙකක් අපිට මේක බලා ගන්න පුළුවන් වෙනවා. මේ laptop එකේ processor එක ගැන කතා කරනවා නම් මේ laptop එකට තියෙන්නේ 8th generation Intel Core i7 processor එකක්. ඉතින් මේ laptop එකේ display එක ගැන කතා කරනවා නම් display එකේ size එක 15.6ක size එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ display එක
full HD IPS panel එකකින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට මේ laptop එකේ display එක අංශක 180ක් දක්වා මේ විදිහට flip කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය විදිහට මේක හරවගෙන මේකේ වැඩ කරන්න පුළුවන්. ඇත්තට මේක ගොඩක් අපිට පහසුයි. මේ laptop එකේ operating system එක තමයි Windows 10 Home. ඉතින් මේක අපි laptop එක මිලදී ගත්තී inbuilt අපිට අපේ original activate කරපු Windows 10 Home operating system එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ laptop එකේ graphics ගැන කතා කරනවා නම් මේකේ Nvidia GeForce GTX 1050 Ti 4GB graphic card එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ laptop එකට තියෙන්නේ GB 8ක RAM එකක්. ඉතින් අපිට මේක GB 32 දක්වා extend කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ storage එක ගැන කතා කරනවා නම් 1TB hard එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තව අපිට මේ laptop එකේ M.2 slot එකක් ඇතුලෙන් බලා ගන්න පුළුවන් වෙනවා. අපිට අවශ්‍ය නම් තව එකටත් SSD card එකක් දාගන්න පුළුවන්. මේ laptop එකේ Bluetooth ගැන කතා කරනවා නම් Bluetooth version එක තමයි 4.1. ඒ වගේම මේකේ බර වෙනවා කිලෝ 2යි ග්‍රෑම් 300ක්. ඒ වගේම තමයි මේ laptop එක එකපාරක් full charge කරාට පස්සේ අපි ලොකු games එහෙම නැත්නම් ලොකු softwares මේකේ වැඩ කරනවා නම් අපිට පැය 5ක් විතර තමයි මේකේ battery එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද මම කතා කරේ Lenovo Legion Y530 gaming laptop එක. ඉතින් ඔයාලට මොකක් හරි idea එකක් එන්නේ නැති මේ gaming laptop එක මොන වගේද සහ ඒකේ තියෙන specification ගැන. ඉතින් අද වීඩියෝ එක බලපුවට ගොඩක්ම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝස් ඔයා බලන්න කැමති නම් පළල දෙන අතපට subscribe button එක එකපාරක් click කරලා bell icon එකත් click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එක දාපු ගමන් ඔයාගාවට ඉක්මනින්ම ගෙන්න ගන්න ලැබෙන්නේ. ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.